වනරාජ ශාකය ගැන සඳහන් කළොත් මෙහි වර්ග දෙකක් ලංකාව තුළ තියෙනවා. ලංකා වනරාජ හා ඉන්දියන් වනරාජ ලෙස තමයි එම වර්ග දෙක සඳහන් වෙන්නේ. ඉතින් පුතේ මෙයින් ඉන්දියන් වනරාජ නම් වර්ගය දේශීයව විකුණීමට අවසර තියෙනවා. මල් පැළ අලෙවි කරන ස්ථානවලින් ඉන්දියන් වනරාජ සොයා ගැනීමට පහසුයි. වනරාජ ශාකයක පත්‍රයක් දිගින් හා පළලින් අඟල් 4.5ක් පමණ වෙනවා. කොළයක උඩ පැත්තේ ලා රන් පැහැයෙන් යුක්ත විල්ලූද රෙදි කඩක් මෙන් දිලිසෙනවා. එම කොළවල ඇති රන්වන් රේඛා වලින් කොළ ඉතාමත් අලංකාරමත් වී තියෙනවා. එතකොට පුතේ ලංකා වනරාජ කොළ හැඩහුරුකමින් ඉර රාජ කොළ වලට සමාන වන අතර ඉන්දියන් වනරාජ වලට වඩා උල් දිගැටි හැඩයෙන් යුක්තයි. මෙම ශාකයද දේශීය වෙදකමේදී ඇතැම් ගුප්ත තෙල් වර්ග සඳහා නිම කර ඇති වටිනා ශාකයක්..